හොඳයි සුබ දවසක් දුවේ පුතේ මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් ඔයාලා සියලුම දෙනාම පිළිගන්නවා. අද අපි කරන්න යන්නේ ඉතාමත් වැදගත් ක්‍රියාපද ටිකක්. regular and irregular verbs. කලින් මං ක්‍රියාපද පළවෙනි පාඩමේදී ගොඩාක් ඔයගොල්ලන්ට දුන්නා. ඒ ටික මං හිතන්නේ පාඩම් කරලා ඇති දුවේ පුතේ. අද දෙවෙනි පාඩම lesson 2 regular and irregular verbs. මෙතනත් අපි present tense, past tense, past participle එක. මේ අවස්ථා තුනම ක්‍රියාපදේ තේරුමත් එක්ක කියලා දෙනවා. මේ ටිකත් ඉතාම වැදගත් දුවේ පුතේ. මේ ක්‍රියාපද නැතුව අපිට ඉංග්‍රීසි වාක්‍ය හදන්න බෑ, කතා කරන්න බෑ. ඒක නිසා මේ අලුත් ක්‍රියාපද සියලුම ටික ඕගොල්ලෝ ඉගෙන ගන්න ස්පෙලිං චෙක් කරලා පාඩම් කරන්න. එතකොට present tense, past tense form එක කොහොමද, past participle එක කොහොමද කියලා ඒ ටිකත් හොඳට ඉගෙන ගන්න. එතකොට ආපහු මම මතක් කරොත් present tense කියන්නේ මේ අවස්ථාවේදී කරන ඒවා පුරුද්දක් විදිහට. past tense කියන්නේ කරලා ඉවර ඒවා. අපි past tense තාම කළේ නැහැ. past tense ඉක්මනට පාඩමක් අරගෙන මම එනවා. ඊගාවට past participle කියන්නේ කවදා හරි දවසක කරලා තියෙන ඒවා. කවදා හරි දවසක කරලා තියෙන ඒවා past participle. මම grammar lesson එකක් කරා. ඒක බැලුවේ නැති දුවලා පුතාලා බලන්න. මේ ටික හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. හොඳයි අපි එහෙමනම් කතා කරගෙන යමු. මේ ක්‍රියාපද ටික මම විස්තර කරන්නම්. මේ ටික හොඳට ඉගෙන ගන්න. ලියාගෙන ඉගෙන ගන්න ස්පෙලිං චෙක් කළාම පාඩම් කරගන්න. පළවෙනි එක තමයි accept. accept කියන්නේ පිළිගන්නවා. පිළිගන්නවා එහෙම නැත්නම් බාර ගන්නවා. පිළිගන්නවා බාර ගන්නවා කියන එක තමයි accept කියන්නේ. එතකොට past tense එක කරලා ඉවරයි නම් ඒක accepted. past participle එකත් accepted කරලා තියෙනවා. නේද? කරලා තියෙනවා. ඒ කියන්නේ පිළි අරගෙන තියෙනවා, බාර අරගෙන තියෙනවා කියන එක තමයි accepted past participle එක. එතකොට accepted past tense එක පිළිගත්තා, බාරගත්තා කියන තේරුම. හරි. දෙවෙනි එක speak. speak කියන්නේ කතා කරනවා. මේවා හුඟක් සමහර ඒවා දන්නවා ඇති. ක්‍රියාපදේ දැනගත්තට සමහරලාට past tense එක past participle එක හරියට මොකක්ද කියලා දන්නේ නැතුව ඇති. ඒක නිවැරදිව ඉගෙන ගන්න ඕන පුතේ. එතකොට තමයි අපිට grammar මේ ඉගෙන ගන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, වාක්‍ය නිවැරදිව ලියන්න පුළුවන්, අකුරු ස්පෙලිං සම හොඳට මතක තියාගන්න ඕන මේ ටික. කියලා මොහුරු වෙන්න. එතකොට speak කියන්නේ කතා කරනවා. කතා කළාට spoken. කතා කරන ලද past participle එක spoken. speak, spoke, spoken. ඒ විදිහට හැම එකේම විශේෂයෙන්ම present tense එකයි, past tense එකයි, past participle එකයි හොඳට මතක තියාගන්න ඕන. එතකොට ing form එක නම් අපිට හදාගන්න පුළුවන් නේද? ඒ වගේ spellings තමයි ටිකක් පැටලෙන්නේ. ඒ ටික ඉගෙන ගන්න. මේ ටික හොඳට මතක තියාගන්න ඕන. හරි. තුන්වෙනි ක්‍රියාපදේ අපි ගමු behave. behave කියන්නේ හැසිරෙනවා. behave well හොඳට හැසිරෙන්න නේද? එතකොට behave කියන්නේ හැසිරෙනවා. behaved හැසිරුණා past tense එක. past participle එක behaved හැසිරෙන්න ලද. හැසිරෙන්න ලද. past participle එකත් behaved මයි. හරි. ඊගාව ක්‍රියාපදය hide. hide කියන්නේ සංගවෙනවා එහෙම නැත්නම් සැඟවෙනවා. මොන හරි හංගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කවුරු හරි හැංගෙන එකට hide. hide කියන්නේ සංගවෙනවා එහෙම නැත්නම් සැඟවෙනවා. මේ අවස්ථා දෙකටම යොදාන්න පුළුවන්. එතකොට සැඟවුණා කියන්නේ කොහොමද? hid. සැඟවුණා hid. hidden සැඟවෙන ලද. සැඟවෙන ලද. past participle එක hidden. එතකොට hide, hid, hidden. ඒ විදිහට තමයි එන්නේ. ඒක හොඳට ඉගෙන ගන්න. ඊගවට act. act කියන්නේ රංගපානවා. act කියන්නේ රංගපානවා. ටෙලි නාට්‍යයක, චිත්‍රපටයක ඒ වගේ රංගපානවා. act. act කියන්නේ රංගපානවා. acted රංගපෑවා. past participle එක ඒත් acted මයි රංගපාන ලද. ඒකට past participle එකත් acted, past tense එක acted, act රංගපානවා. act, acted, acted. ඊගාව එක තමයි steal. steal කියන්නේ සොරකම් කරනවා. steal කියන්නේ සොරකම් කරනවා. stole සොරකම් කළා. past tense එක. past tense එක stole. past participle එක stolen. stolen
එතකොට steal, stole, stolen. හරි. ඊගාව ක්‍රියාපදේ අපි ගමු buy. buy කියන්නේ මිලදී ගන්නවා. මොනවා හරි කඩේකට ගිහිල්ලා මිලදී ගන්න එක තමයි buy. එතකොට bought. bought කියන්නේ මිලදී ගත්තා. past tense එක. past tense එක bought මිලදී ගත්තා. bought past participle එක ගන්න ලද අරගෙන තියෙනවා. නේද? අරගෙන තියෙනවා. ඒකත් bought. එතකොට buy, bought, bought. ඊගාව එක තමයි bake. bake කියන්නේ පුලුස්සනවා. bake කියන්නේ පුලුස්සනවා. එතකොට මොනවා හරි පුලුස්සනවට තමයි bake කියන්නේ. ඔය පාම් පුච්චනවටත් bake කියලා තමයි කියන්නේ. එතකොට bake පුලුස්සනවා. baked පිලිස්සුවා. past tense එක. කරලා ඉවරයි නේද? baked පිලිස්සුවා. past participle එකත් baked. පුලුස්සන ලද. පුලුස්සලා තියෙනවා. එතකොට bake, baked, baked. grow. grow කියන්නේ වගා කරනවා. grow කියන්නේ වගා කරනවා. මොනවා හරි ඉඩමක් වගා කරන එකට ඒ වගේ කියන්න පුළුවන් අපිට grow. grow කියන්නේ වගා කරනවා. එතකොට වගා කළා කියන්නේ කොහොමද? grew. grew. වගා කරලා තියෙනවා grown. grown. grow, grew, grown. හරි. ඊගාවට close. close කියන්නේ වහනවා. close කියන්නේ වහනවා, අවසන් කරනවා. ඒ දෙකටම යොදන්න පුළුවන්. වහනවට close කියලා කියනවා, අවසන් කරනවා. දැන් ඔය මොනවා හරි මීටින් එකක් හරි එහෙම නැත්නම් tender එකක් හරි why don't you close that tender? tender එක අවසන් කරන්න කියන එක කතා කරලා මොනවා හරි තීරණයකට ඇවිල්ලා අවසන් කරන්න කියන. ඒ වගේ වෙලාවටත් අපිට close කියන්න පුළුවන්. මොනවා හරි එකක් වහනවට ඔය පෙට්ටියක් වහනවා. ඒ වගේ ඒකටත් අපිට වහනවා කියලා close කියන එක use කරන්න පුළුවන්. එතකොට past tense එක closed වැහුවා. past participle එකත් closed වහන ලද වහලා තියෙනවා. නේද? එහෙමයි. හරි. sweep කියන්නේ අතු ගන්නවා. දැන් ගේ අතු ගන්නවා, මිදුල අතු ගන්නවා. ඒ වගේ sweep. එතකොට අතු ගෑව කියන්නේ swept. අතු ගෑව කියන්නේ swept. එතකොට අතු ගාලා තියෙනවා past participle එක ඒකත් swept. එතකොට sweep, swept, swept. හොඳයි. ඊගාවට sleep. sleep කියන්නේ නිදා ගන්නවා. sleep කියන්නේ නිදා ගන්නවා. එතකොට නිදාගත්තා. past tense එක නම් slept. එතකොට නිදාගෙන තියෙනවා, නිදා ගන්න ලද ඒකත් slept නමයි. past participle එකත් slept. එතකොට sleep, slept, slept. එහෙමයි එන්නේ. ඊගාවට sew. sew කියන්නේ මහනවා. sew කියන්නේ මහනවා. ඇඳුම් මහනවට වගේ කියන්න පුළුවන් නේද? මැෂින් එකකින් ඇඳුම් මහනවට එම sew. එතකොට sewed මැහුවා, sewn මහන ලද මහලා තියෙනවා. sewn කියන්නේ මහලා තියෙනවා past participle එක. එතකොට sew, sewed, sewn. හොඳයි. ඊගාව එක බලමු අපි compare. compare කියන්නේ සංසන්දනය කරනවා. මොනවා හරි එකකට වැඩිය මේක හොඳයි compare කරනවා නේද? අර ඇඳුමට වැඩිය මේ ඇඳුම ලස්සනයි. මේ කාරකට වැඩිය මේක හොඳයි. ඒ වගේ මොනවා හරි දෙකක් සංසන්දනය කරන එකට කියනවා අපි compare. compare. එතකොට සංසන්දනය කළා කියන එක compared. compared past tense එක. එතකොට past participle එකත් comparedමයි. compared. සංසන්දනය කරලා තියෙනවා. එතකොට compare කියන්නේ සංසන්දනය කරනවා. past tense එක compared, past participle එකත් compared. compare, compared, compared. see. see කියන්නේ දකිනවා. see කියන්නේ දකිනවා. එතකොට past tense එක saw දැක්කා. saw දැක්කා. seen දැකලා තියෙනවා. past participle එක තමයි seen දැකලා තියෙනවා. මං කොහේද හරි ඔයාව දැකලා තියෙනවා. I have seen you somewhere. ඒ වගේ අපි දැකලා තියෙනවා කියන එක කියන්නේ තමයි අපි past participle එක තියන්නේ. එතකොට saw දැක්කා, see දකින්නවා. දකින්නවා present tense, past tense saw, past participle එක seen. see, saw, seen. spend. spend කියන්නේ ගත කරනවා. කොහේ හරි ගිහිල්ලා නිවාඩුව ගත කරනවා. ඒ වගේ එකට spend කියන්න පුළුවන්. ආයි වියදම් කරනවා. මොනවා හරි සල්ලි වියදම් කරලා මොනවා හරි බඩු ගන්නවට එහෙම කියනවා. එතකොට spend කියන එකේ තේරුම් දෙකම එනවා. spend. එතකොට spent. spent කියන්නේ වියදම් කළා. එහෙම නැත්නම් නිවාඩුව ගත කළා. ඒ වගේ. ගත කරනවා, ගත කළා. වියදම් කළා. ඒ වගේ past tense එක.
එතකොට past participle එකේ ඒකත් spentමයි. spent. එතකොට spent. හරි ඊගාව එක compete කියන්නේ තරඟ කරනවා. compete කියන්නේ තරඟ කරනවා මොනවා හරි ටීම් දෙකක් සෙල්ලම් කරන්න ගිහිල්ලා තරඟ කරනවට අපි කියනවා compete කියලා. එතකොට past tense එක competed. එතකොට past participle එකත් competed. එතකොට competed. die කියන්නේ මැරෙනවා. එතකොට මැරුණා කියන්න died. මැරිලා තියෙනවා ඒත් died. එතකොට died. forgive කියන්නේ සමාව දෙනවා. please forgive me. කරුණාකරලා මට සමාව දෙන්න. ඒ වගේ කියන අවස්ථාවල forgive කියන ක්‍රියාපදේ යොදා ගන්න ඕන. දුවේ පුතේ මේ ක්‍රියාපද දන්නේ නැතුව අපිට වාක්‍ය හදන්න බෑ. මොනවා හරි වාක්‍යයක් සිංහල වාක්‍යයක් ට්‍රාන්ස්ලේට් කරන්න ගියාම ක්‍රියාපදේ දන්නේ නැතුන් එහාට මෙහාට ඇඹරි ඉන්නවා. ඒක නිසා පුළුවන් තරම් මේ ක්‍රියාපද දෙන ඒවා ඉගෙන ගන්න ඕන, පාඩම් කර ගන්න ඕන. එතකොට present tense එක, past tense එක, past participle එක සේරම හොඳට පාඩම් කර ගන්න ඕන. එතකොට forgive කියන්නේ සමාව දෙනවා. forgave කියන්නේ සමාව දුන්නා past tense එක. forgiven කියන්නේ සමාව දීලා තියෙනවා. එතකොට forgiven. dress කියන්නේ ඇඳුම් අඳිනවා. දැන් ඔය කොහේ හරි ගමනක් යන්න එහෙම නැත්නම් පාසලට යන්න ඇඳුම් අඳිනවා. ඒ වගේ dress කියන්නේ ඇඳුම් අඳිනවා. එතකොට past tense එක dressed ed එකතු කරනවා නේද? dressed කියන්නේ ඇඳුම් ඇඳා ඊට පස්සේ ඇඳුම් අඳින ලද එතනත් dressed. එතකොට dress ඇඳුම් අඳිනවා, dressed ඇඳුම් ඇඳා, ඇඳුම් අඳින ලද past participle එකත් dressedමයි. dressed. හොඳයි මේ ටික තමයි අද ගේන්නේ. මේ ටික හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ ක්‍රියාපද ටික. අපි ඊගාවට ඉක්මනටම මම තව grammar lesson එකක් ගේනවා. present perfect continuous tense. දැන් අර කලින් කරපු tenses ටික හොඳට මතක තියාගන්න ඕන. ඒවා දැන් අමතක වෙනවට මම තව ඔයගොල්ලන්ට වාක්‍ය ටිකක් හදන්න දෙන්නයි. ඊගාවට මම අභ්‍යාස ටිකක් ගේනවා දුවේ පුතේ ඔයගොල්ලන්ට. ඒ කියන්නේ දැන් ඔය සමහර වෙලාවට අපස සාමාන්‍ය පෙළ විභාගෙට ගියාම උනත් හිස්තැන් පුරවන්න තියෙන දැන් ඔය tenses වලින් වාක්‍යයක් දීලා නිවැරදි වාක්‍ය ඛණ්ඩය දාලා පුරවන්න තියෙනවා. එතෙන්දී හුඟා දෙනේ පරද්දා ගන්නවා. ඒකට මම ඔයගොල්ලන්ට අභ්‍යාස ටිකක් ගේන්නම්. එතකොට ඒක තනියම කරායින් පස්සේ මම ඊගාව ලෙසන් එකේදී ඒකේ කරෙක්ට් කරනවා, නිවැරදි එක දානවා. එතකොට බලන්න පුළුවන් දුවලා පුතාලට කොච්චර දුරට ඔයගොල්ලෝගේ හරිද, කොච්චර ඔයගොල්ලෝ ලකුණු ගත්තද, කොච්චර වාක්‍ය ප්‍රමාණයක් නිවැරදිව හැදුවද, කොච්චර වැරද්දුවද ඒවා මෙයා කරන්න. ඒක හරි හොඳයි. එතකොට ඔයගොල්ලෝ ඒකත් ප්‍රැක්ටිස් කරනවා. ඊට පස්සේ ඉංග්‍රීසි හොඳට ටික ටික ඉගෙන ගන්න පුළුවන්. එතකොට මම කිව්වා මේ ඉංග්‍රීසි පුළුවන් තරම් වාක්‍ය හදන්න මේවා කතා කරලා හුරු වෙන්න ඕන පුතේ. දිවට හුරු වෙන්න ඕන. දිව එහාට මෙහාට නැමිලා කතා කරන්න හුරු වෙන්න ඕන. එතකොට තමයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. එහෙම කතා කරමු අපි දිගටම කරගෙන යමු. හොඳයි එහෙමනම් මේ ටික ඉගෙන ගන්න. තව වීඩියෝ එකකින් ඉක්මනටම මම එන්නම් ඕගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන. එතකොට අලුතෙන් දුවලා පුතාලා මගේ channel එකට ආවනම් ඒගොල්ලෝ subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. subscribe කරලා bell icon එක click කරන්න. එතකොට ඕගොල්ලන්ට වීඩියෝ එකක් දාපු ගමන් ඉක්මනට එනවා. හොඳයි එහෙමනම් හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. සීලුම දෙනාට goodbye කියනවා. තෙරුවන් සරණයි.